Welcome to Ipal channel. බලාගෙන හිටපු එකක් evaluation එක monthly and evaluation එක. ඉතින් ඒකෙදි මම මේ account එක මම handle කරන account එක ගත්තේ below standard වෙච්ච account එකකට above standard එක grant කරලා තියෙනවා eBay එකෙන්. මේ කියලා තියෙන්නේ thanks for all the time you put into raising your selling game. Your efforts have been paid off and your seller performance had improved in the United States. The temporary limitations on your account has been lifted. You are all set to get back to selling. ඒ කියන්නේ below standard above standard එක grant කරලා ඉවරයි. ඉතින් මේ ඔක්කොම තිබ්බේ අපි 16 වෙනි දිනදා මේ SpeedPak එකත් එක්ක යනකොට තිබ්බ ඒ දවස් 5 ඇතුළත වෙච්ච දේවලුත් එක්ක තමයි මේ grant කරලා තියෙන්නේ. එතකොට SpeedPak එකත් එක්ක එන evaluation එක වෙනම එකක් එනවද කියන එක අපි හරියටම දැන් ඒගොල්ලෝ කියලා තියෙන උනාට හැබැයි මේ evaluation එකෙන් මෙයාට grant කරලා තියෙනවා back to selling. ඒ කියන්නේ normal selling වලට යන්න. කියලා දෙන keep up the momentum checking your seller dashboard සාමාන්‍යයෙන් ඕන කෙනෙක් දන්නද below standard එකෙන් above standard ගියාම ඔය වගේ දෙයක් කියවෙනවා. ඉතින් මේක ඇත්තටම plus දෙයක් විදිහට තමයි මම නම් දකින්නේ. නැත්තම් ඒගොල්ලන්ට හොඳම තිබ්බා මේක grant නොකර ඉන්න. මොකද මේ තියෙන situation එකත් එක්ක. ඉතින් මේකෙදි මම යාගේ dashboard එක පෙන්නන්නම් මේ මොනවාද tracking uploaded එක තියෙන්නේ 5.56 කියන්නේ track වෙන්නේ නැහැ. ඒ තියලත් ඒගොල්ලෝ above standard එක grant කරලා තියෙනවා. ඉතින් මේ තියෙන සිටුේෂන් එකත් එක්ක ට්‍රැකින් අප්ඩේට් උත් එක්ක බලද්දි ට්‍රැකින් මේ මොනවාද ස්පීඩ්පැක් එකත් එක්ක බලද්දි ප්ලස් පොයින්ට් එකක් විදිහට තමයි මම දකින්නේ ග්‍රාන්ට් කරලා තියෙනවා. අපි දන්නේ තව දවස් 3-4 තව කොයි විදිහට රිවිව් වේද account එක මොන දෙයක් වේද කියලා. හැබැයි monthly එන normal evaluation එකකින් issue එකක් නම් වෙන්නේ නැහැ. ඒක above standard තියෙන account එක බලනකොට below standard තිබ්බ එකක් above standard වෙලා තියෙන විතර බලාගන්න පුළුවන්. මොකද මේකේ අර මාස 3ට පස්සට යනකොට sales වැඩි වෙන්න ඕන නැත්නම් above standard නැහැ. ඉතින් sales ටිකක් වුණා මේකේ transactions ඒක නිසා මේක up වෙලා තියෙනවා. ඉතින් high end sales ටිකක් වුණා මේ account එකේ. ඉතින් ඒවත් එක්ක බලද්දී high end sale උනේ ඒවලත් මම යවලා නැහැ මේ මොනවද SpeedPak එක තියෙන ඒවා USPS වලින් තමයි එකත් යවලා තියෙන්නේ. ඉතින් ඇත්තට මේක මේ සුබදායි දෙයක් විදිහට තමයි දකින්නේ. හැබැයි මොන සුබදායි දෙයක් තිබ්බා මොන විදිහට තිබ්බත් අපි හරිය විදිහට සෙලින් කරගෙන යා යුතුයි. ඉතින් මේ පොඩි වීඩියෝ එකෙන් හැම මම දන්න ගොඩකට බලාගෙන ඉන්නවා කියලා වීඩියෝස් උනේ. ඉතින් අවශ්‍ය දේ තමයි එළියට දාන්න ඕන. අනවශ්‍ය දේ නැතුව ඉතින් අවශ්‍ය දේ හරියට ඉතින් තව ටිකක් දවස් බලමු. ඊළඟ ඉවැලුවේෂන් එකත් එනවද? ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ අප්ඩේට් උත් ඒ වෙන විදිහටත් මම ෂෙයා කරගන්න පුළුවන් විදිහට ඊපැල්ලෙන් හැම වෙලේම පුළුවන් තරම් සපෝටිව් විදිහට ෂෙයා කරගන්න බලන නිසා. ඉතින් thank you බලුවට හැම කෙනෙක්ම අදනටත් කියන්න තියෙන normal විදිහට කරගෙන යන්න එන changes එක අප බලමු ඉදිරියට අපි කොහොමද කරන්න කියලා හැමෝම එකතු වෙලා හැමෝටම supportive විදිහට අපි ඉදිරියට යන් මේක පරිස්සම් කරගෙන. Right, thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ ඉපල්හා මේක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. Anthony channel එකේ තියෙන මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ විදිහට අපිට join. All the very best. Bring more to Sri Lanka. Happy selling.